දෙන්නම් බා. හරි මගේ රත්තරන් යාළුවනේ, ඔයාලා ගේම් එකේ එක එක ප්ලේස් ලා මචං ඉන්නවා හරිද? මේ අමුතු ප්ලේයර් කෙනෙක් තමයි මං පෙන්වන්නේ හරිද? ඔයාලා පොඩ්ඩක් බලන්න මේ කවුද කියලා. පොඩ්ඩක් ඔළුවට මචං ඔළුවට දාගන්න මේ කවුද කියලා. ඔයාලා දන්නවා ඇති මචං, මීට කලින් ඔයා මෙයාලා දැකලා ඇති මේ BR වල CS වල එහෙම හම්බෙලා ඇති ඉතින්. මේ වෙන කවුරුත් නෙමෙයි අපේ හිකප්පල්ලි. ඉතින් මචං ඉතින් ලයිව් නම් ලයිව්, ගේම් ප්ලේ නම් ගේම් ප්ලේ, රියල් ලයිෆ් එකේ චරිතයක් තමයි ඈ. ඒක ඉතින් හිකප් ලයිව් කියන්නේ ඉතින් සුපිරියක් තමයි. ඔයගොල්ලෝ හිකප් මල්ලිය ෆලෝ පාරක් දාලා බලන්න, එයාගේ ලයිව් බලන්න ඈ, ආස හිතෙයි ඈ. සුපිරි චරිතයක් ඈ මට සෙට් වුණා. කැම්මක් තමයි හොඳ හිකප් කියන්නේ. හිකප් තනි සීන් එකේ මචං තනියම රගන්නේ ඈ. සුපිරියක් තමයි හිකප් ලයිව්. වාසියා ඊළඟ.